ඉතින් සුබදසක් හැමෝටම. ඉතින් අද ඔයගලන්ට කියා දෙන්න යන්නේ මේ AI සෝරා නැත්නම් open AI සෝරා වගේ කතාවක්. හැබැයි open AI සෝරා වගේම මේ අර පට්ට කියලා කියන්න බෑ. ඒ වීඩියෝ ක්වොලිටි එක දැන් ඒගොල්ලෝ දාලා තියෙන output එක වගේ ක්වොලිටි කියලා කියන්න බෑ. හැබැයි සාමාන්‍යයෙන් වැඩක් කරගන්න පුළුවන් ඔයගේ වීඩියෝස් වලට පාවිච්චි කරන්න පුළුවන් විදිය ටූල්ස් කීපයක් තමයි ටූල් දෙකක් තමයි මම අද ඔයගලන්ට පෙන්නන්න යන්නේ. දෙකක් නම් තාම try කරලවත් නැහැ. හරිද? මම කලින් try කරපු සීන් එකක් තිබ්බා but මම ඇත්තටම ඕගොල්ලන්ට මේ වීඩියෝ එකේදී මේ ගේන ටූල්ස් දෙක මමත් මේ try කරන්න හදන ගමන් තමයි ගේන්නේ. හරි. ඉතින් මට හිතුණා මේ දෙක ඕගොල්ලන්ට කිව්වොත් හොඳයි කියලා. ඉතින් අපි යමු වැඩි කතා නැතුව ස්ක්‍රීන් එකට like එකක් දීලා කමෙන්ට් එකක් දීලා ෂෙයා කරලා දීලා සපෝට් එකක් දීගෙන යන්න අමතක කරන්න එහෙම එපා වුන් ඈ. හරි. කොහොමද මේ තියෙන පළවෙනි ටූල් එක hyper.ai තමයි වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට type කරන්න. වැඩි දෙයක් නැහැ. hyper.ai කියලා. හරිද? මෙන්න මේ විදිහට Google එක ගිහලා type කරන්න. Google එකට ගියා. hyper AI කියලා ටයිප් කරන්න. දැක්කද? ඔයන්නේ hyper generative AI for video content creation කියලා එනවා. ඉතින් එහෙම ටයිප් කරලා පස්සේ ඔයාලට පුළුවන් hyper AI එකට යන්න. ගියාට පස්සේ log වෙන්න අහවි ඒක log වෙන්න. හරි. log වුණාට පස්සේ ඔයාලට මේ විදිහට create video text with text, animate your image, ඊට පස්සේ repaint your video කියලා එනවා. ඉතින් මේක free. ඒක තමයි හොඳම දේ. මම මේක animate your image කියන එක click කරන්නම්. click කරලා දැන් මට ඉතින් image එකක් හොයපන්කෝ. බලමු. මම දන්නේ කොහේ හරි ඇති. අපි බලමු මගේ මූණ තියෙන ඉමේජ් එකක්. මගේ මූණ ලස්සන මූණ තියෙන ඉමේජ් එකක් තියෙනවා. හරි මේ තියෙන ලස්සනද කැතද I don't know. හරි කොහොම හරි මෙන්න මේ ඉමේජ් එක අපි ඇනිමේට් කරන්න බලමු. මෙන්න මේක අරගෙන මෙතෙන්ට ඇදලා දාලා බලමු. ඔන්න අප්ලෝඩ් වෙනවා. අප්ලෝඩ් වුණාට පස්සේ මෙතන අපි ටයිප් කරන්න ඕනේ වීඩියෝ එක මොන වගේද ඕනේ කියලා. නිකන් ඇනිමේටඩ් කියලා ගහන්නම් මට prompts type කරන්න දැන් ඔලුවට එන්නේ නැහැ කොහොමත්. ආයෙ මෙතන තියෙනවා ඇහැක් තියෙනවා. ආයතා මොකද්ද මෙතන තියෙනවා 4s දෝනේ නැත්නම් 2 seconds ද 4 seconds ද කියලා. මම 4 seconds දෙන්නම්. ස්පීඩ් මොකුත් වෙනස් කරන්න නැතුව මොකද්ද මේ ආයෙ public දාන්න දෙපා තියෙන එක මම ඒක private තියන්නම්. තියලා create button එක click කරනවා. click කරලා පස්සේ මම ළමයි මේ වීඩියෝ එක cut කරන්නේ නැහැ. මේ කපන්නේ නැහැ, edit කරන්නේ නැහැ. ඕගලන්ට මොකද එතකොට ලස්සනට බලා ගන්න පුළුවන්. ඉතින් කලින් දැම්ම සින්දු හදන වීඩියෝ එකක්. ඉතින් ඒ වගේම මේකත් ඔයාලට හොඳ වේවි කියලා මම believe කරනවා. හරි. ඉතින් එකම දේ පාවිච්චි කරලා බලන්න සහ පාවිච්චි කරද්දී සමහරට ඕගොල්ලෝ ගොඩක් කට්ටිය යූස් කරද්දී හයි ට්‍රැෆික් ආවට පස්සේ මොන හරි ඒගොල්ලොන්ගේ කරන චේන්ජස් වලට ඇත්තටම වීඩියෝ එක කරන මම පලි නෑ කියන එක විතරක් ඔළුවේ තියාගන්න. මේ මොකද සාමාන්‍යයෙන් අපි මොන හරි දෙයක් කියා දුන්නට පස්සේ නැත්නම් ඒක ලංකාවෙම විතරක් නෙමෙයි සාමාන්‍ය මම විතරක් නෙමෙයි ගොඩක් කට්ටිය කියා දෙනවනේ එකම දේ. හරි. එතකොට ඒක වෙන රටවල් වල වෙන්න පුළුවන් හැම රටකෙම අපි දෙයක් කියා දෙද්දී කියන්නේ ෆ්‍රී හදන දෙයක් හරි මොකක් හරි කලින් ඒගොල්ලෝ ෆ්‍රී දෙනවා වෙන්න පුළුවන්. හැබැයි මිනිස්සු වැඩියෙන් රීච් වෙන්න ඒ කියන්නේ සම්පූර්ණ සයිට්ස් වලට ගිහිල්ලා ඒ යුසේජ් එක වැඩි කරන්න මොකද වෙන්නේ සම්පූර්ණයෙන්ම ඒගොල්ලන්ට වෙනවා ඒක එක පැත්තකින් පොඩ්ඩක් ලිමිට් කරන්න. එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ paid users ලා ලිමිට් කරන්න. මොකද හේතුව කවුරුත් චැරිටි කරන්න කැමති නැහැනේ. හරිද? ඒ වගේ තමයි චැරිටි කරන්න කැමති නැහැ කියන්නේ චැරිටි කරන මිනිස්සු ඉන්නවා. හැබැයි බිස්නස් එකකට චැරිටි කරන්න බැරි හින්දා තමයි ඒගොල්ලෝ ඒ විදියට ඩිසිෂන්ස් ගන්න. ඉතින් සුනෝ AI එකට ඒ වගේ දෙයක් වෙලා තිබ්බ මම ඒකයි මතක් කරේ. කොහොම හරි මේක වෙනකන් මම පිකා කියලා එකක් තියෙනවා pika.art කියන එකටත් ඔයා ගිහිල්ලා බලන්න. මේකෙන් ඔයාලට පුළුවන් sound effects එම මෙන්න මේ වගේ දැක්කත්. ඔය වගේ ඒ වීඩියෝස් වලට sound effects නිර්මාණය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ බටන් එක ක්ලික් කරලා හරි. මේකත් මම use කරන හැටි තව ටිකකින් කියා දෙන්නම්. චුට්ටක් කොහොම ඉවසන් ඉන්නකෝ. හරි. බලමු මේක මොකද වෙන්නේ කියලා. තාම නම් ඉතින් create වෙන ගමන් තියෙන්නේ. සමහරට මගේ මූණ නින්දා වෙන්නේ නැති සමහරට චූටි වෙලාවක් යනවා ඇත්තේ නේද? හරි. just kidding ඈ. okay. දැන් මෙන්න මේකේ මේ තව බලමු මේ වෙන නම් මොකුත් මේගොල්ලෝ දාලා නැහැ. මේ දෙක තමයි වීඩියෝ සාමිති. හොඳයි නේ. සුපර් යන්නේ නේද? ඒ ඔයාලට පුළුවන් මේ වගේ පොඩි වීඩියෝස් දාලා කියන්නේ 4 seconds වගේ වීඩියෝස් දාලා ඔව් 4 seconds වගේ තමයි මැක්සිමම් පුළුවන්. ඒ වගේ දාලා ඔයාලට පුළුවන් දැක්කද? මේක නම් සවුන්ඩ් එකක් පෙන්නන්නේ නැහැ වගේ. ඔයාලා මේකෙනුත් වීඩියෝ ජෙනරේට් කරගන්න පුළුවන් ළමයි මම හිතන්නේ. 183යි පළමු. එතකන් අපි එක්ස්ප්ලෝර් එකට යන්න රයිට් ක්ලික් කරලා. මේක මේ ජෙනරේට් වෙන්නේ නේ. මේකේ තියෙනවා තව මේ create video with text කියලා. අන්න ඒකත් මම ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔන්න යටින් එනවා. ඒක මට පුළුවන් තෝරන්න water colorද නැත්නම් cyberpunkද මොකද්ද කියන්න මන්ද කියලා. මම ලොකු අදහසක් නැහැ. මම මේකේ අපි තෝරමු ළමයි
Cyberpunk තේරුවට පස්සේ Cyberpunk style high-tech city mechanic enhancement, high-tech fantasy robotic 3D game ඔන්න විදියට ඔටෝ මට ජෙනරේට් වුණා එකක්. මම මේක ChatGPT අයියට දාලා කියනවා. හරි මම චුට්ටක් sorry. ChatGPT අයියට පොඩ්ඩක් වැඩේ බර දෙන්නයි යන්නේ. මට මේක පොඩ්ඩක් මට ඕන විදියට ලියලා දෙන්න කියලා. ChatGPT මම පේස් කළා shift එකයි enter එකයි ඇව්වා. පොඩ්ඩක් යටට ගියා. ඊට පස්සේ මම type කරනවා I need you to modify this prompt to generate high tech boy in a city. I බලමු මම කොහොමද ලියයිද කියලා. හරි. oops. ඔය එච්චර ලොකු එකක් මෙතෙන්ට දාන්න පුළුවන්ද කියලා ප්‍රශ්න නම් මට තියෙනවා. බට් අරගෙන නිකන් දාලා බලමු. try කරත් එක්ක. වැඩ කරා නේද? ඈ දාලා ක්‍රියේට් බටන් එක ඔබම ඊට කලින් මේකට ගිහිල්ලා බලමු ක්‍රියේට් වෙලාද කියලා. අපි දාපු එක ක්‍රියේට් වෙලා බට් මාව කාලා වගේ. අපිට no man. Oh no. Oh no. Nice. හරි මම කොහොමද ඩවුන්ලෝඩ් කරගන්න නිකන් මෙමරි එකක් විදියට. හරි. මම ඒ ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක ළමයි පිකා එකට දාලා බලන්න මොන වගේද වෙන්නේ කියලා. මේකට දැම්මා. දාලා ඊට පස්සේ sound effects වලට අපි දෙමු laughing. හරි බලමු. මම ඒක ඇනලයිස් කරලා යා sound effect එකක් හදලා දෙනවා වගේ සීන් එකක් තියෙන. පට්ට වෙති. හරි. ඕකේ. මෙන්න මේක අපි මේකේ වීඩියෝ එකක් ජෙනරේට් කරන්න ගියමු ටෙක්ස්ට් එකකින් ඔන ක්‍රියේට් බටන් එක ගැබුවා. මේක ෆ්‍රී ළමයි. ඉතින් මේක ඇත්තටම මේ මම මේකේ යූස් කේසස් කිව්වොත් යූස් කේසස් කියලා කියන්නේ භාවිතා කරන්න පුළුවන් තැන්. කිව්වොත් එහෙම ඔයා හිතන්නකෝ ඔයා සින්දුවක් හදුවා කියලා AI වලින් හරි මොකෙන් හරි ඉතින් ඔයාලට මේක පාවිච්චි කරලා පුළුවන් සින් ගාලා කොහොම හරි ඒකට අවශ්‍ය පොඩි පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් තප්පර 4 වත් ටිකක් සිලෙක්ට් කරලා ඉතින් මම අර වීඩියෝ හැදුවේ කොහොමද කියලා කට්ටිය ඇහුවා මම මේ වීඩියෝ හැදුවේ මේකෙන්ම නෙමෙයි Haiper එකට අමතරව මම යූස් කරා replicate.com කියන එක හරි ඉතින් AI සින්දු හැම හදලා තියෙන මේ replicate.com එකේ තියෙනවා ළමයි මෙන්න මේට චුට්ටක් එහාට මෙහාට ගියාට පස්සේ සමහර කට්ටිය කියලා දෙනවා මේක වැඩ නැහැ කියලා ඒ බොරු. හරිද? වැඩ නැත්තේ නැහැ. ඕන කෙනෙක්ට මේවා යූස් කරන්න පුළුවන් කිසි ගින්නක් නැතුව. හරි. මේ සුනෝයි එකේ බාක් කියලා එකකුත් තියෙනවා ඔඩියෝ මොඩල් එකක්. ඒකත් පට්ට. මේකේ කොහොම හරි මතක නැද ඊයනේ. මෙන්න මේක තමයි. අනේ මේ වෙන එක. මෙහෙම ක්ලික් කරගෙන යන්න. ක්ලික් කරගෙන ආවෙදින් ඇනිමේට් ඩිෆ් කියන එක හරිද මෙන්න මේක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් සම්පූර්ණයෙන්ම අර මම මෙන්න මෙතන ටයිප් කරන් තියෙන මෙතන ටයිප් කරලා රන් මොඩල් දුන්නාට පස්සේ ඔයාලට ඕන ඩොග් කෙනෙක්ද කැට් කෙනෙක්ද whoever it is ඔයාලට පුළුවන් යාව ඇනිමේට් කරගන්න. හිතන්න මම මෙතන ටයිප් කරලා කියලා dog instead අපි ගමු dog house කියලා ගහන්න dog house food කැට් කියලා ගෙවුණා ඊද කියලා දන්නේ මම මේ මොඩල්ස් කීප එක ඩොග් and කැට් කියලා ගෙවුවට පස්සේ ඒකේ පෙන්නන්නම පූසෝ. හරි කොහොම බලමු මේකේ. anyways මේ තියෙන laughing sound එකත් එක්ක. කැටුවේගේ මං විතර නේ. අම්බෝ. ඒ මං එහෙම නා වෙන්නේ නැහැ බෑ. අම්මෝ නෝබ. ඒක නිකන්. හරි මම ඔක දැන්න තියලා කන්ටිනියු කරන්නම්කෝ. නෝබ. attach video by the way. හරි. ඒක attach වෙනකන් බලමු මෙන්න මෙයා දැන් ඔන්න ජෙනරේට් කරන අපි අර දුන්න ටෙක්ස්ට් එකට වීඩියෝ එක. මේ තියෙන අපි ජෙනරේට් කරගත්ත එක. ඉතින් පට්ට මං හිතන්නේ පිකා එක බලමු මොනවද කරලා තියෙන්නේ කියලා. පිකා එකෙන් අපි කරේ එයාටත් දුන්නනේ මොකක් කර මම ආය පිකා එකෙන් තමයි අරක මේ වොයිස් එක දැම්මනේ මේවල ළමයි ඉතින් මේ වොටමාක් වදිනවා වොටමාකින් මෙහෙම අයින් කරගන්න ඉතින් අප්ග්‍රේඩ් ගිහිල්ලා හරිද මේ මට මේවට සල්ලි හම්බුන්නේ නැහැ බය වෙන්න එපා මෙන්න මේ ගන්න තිබ්බනම් හොඳයි කොහොම හරි මෙන්න මේකේ $8 වලට වට ගන්න පුළුවන් මාසෙකට හරි ඉතින් මේමයි වාතින්න කරන්න වට ගන්නද මොකද අපි උදාහරණයක් කිව්ද අපි ඕන දෙයකට ඉන්වෙස්ට් කරලා පස්සේ අපිට ඒක රිටර්න් එකක් තියෙනවා දැන් මම මේ වීඩියෝ එකත් හදලා තියෙන මේකෙන් එන්න තියෝ හරි ඒ කියන්නේ අපි ඕනම දෙයකට අපිට ඇත්තටම රිටර්න් එකක් තියෙනවා ඉන්වෙස්ට් කරන දෙයට ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන ටයිම් එකටත් ඔයාට අනිවාර්යෙන් ඒකේ රිටර්න් එකක් හම්බ වෙනවා නැත්නම් මේක බලලා වැඩක් වෙන්නේ නැහැ නේ ඒ වගේ තමයි
ඔයා සල්ලි වෙදන් කරනවා නම් ඒකට ඔයාට රිටර්න් එකක් ගන්න පුළුවන් කියලා හිතනවා නම් ඒක හිතුන් නැතත් පළවෙනි මාසේ try කරලා බලන්න ඔයාට පුළුවන් නම් මං කියන්න කරන්න. මොකද ඩොලර් 8ක් සමහර වේදන් වලට පස්සේ ඔයාට නිකන් තේරෙවි නිකන් ඒක it's like a wastage but හැබැයි කතාව තියෙන්නේ අපිට සමහරලාට waste එකක් කරන්න හෝ නැතා හෝ මතක තියාගන්න සමහර දේවල් අපි නිකන් try කරලා බලන එකත් අපි ඒකෙන් ඉගෙන ගන්න එක. හරි. ඉතින් මම ChatGPT try කරා ඩොලර් 20 ගන්න මම දැන් මාස 3ක් හෝ 4ක් පාවිච්චි කරා. හැබැයි දැන් මම use කරන්නේ නැහැ. Gemini advance එක පාවිච්චි කරා මාස 2ක් free හම්බෙච්ච එක. ඒක මම සල්ලි කිව්වේ නැහැ. තාමත් මං ඉතින් තියෙනවා මං ඉතින් payment එක කැපෙනවද දන්නෙත් නැහැ බැලුවේ නැහැ. කොහොම හරි ඒක අයින් කරන්න ඕනේ මට Gemini එකතුණු set වෙන්නෙම නැහැ. ආය තව ගත්තා Jedi එකේ කොහොමත් මට ඒක තියෙනවා. ඒක අවුලක් නැහැ. ඉතින් ඒ වගේ අර ආයි Microsoft එකේ use කරනවා. ඉතින් මෙහෙමයි අර මුදල් තියනවාද නැද්ද කියන එකට වඩා සමහර දේවල් තියෙනවා. අයියේ මම මුදල් තිබිලා නෙමේ. හරිද? මේ මොකද YouTube එකෙන් income එකක් එන්න පටන් ගන්න ළඟදී. හැබැයි කතාව තියෙන්නේ ඊට කලින් ඒ කියන්නේ සත පහක income එකක් නැතුව අපි දේවල් සමහරට වියදම් කරනවා. හැබැයි ඒ වියදම් කරනකොට අපිට හම්බ වෙනවා කියලා මම කියන්න කැමති නැහැ. හැබැයි අපිට පුළුවන් වෙනවා එක එක විදිහට business models generate කරන්න. හරි. ඉතින් ඒක තමයි ඇත්ත තිත්ත. ඒකින්ද චුට්ටක් ඔලුවට දාගන්න. කොහොම හරි තාමත් ඉතින් වීඩියෝ එක generate වෙනකම් තියෙන ඕන generate වෙලා ඉවරයි. සුපිරිනේ. ඉතින් සෝරා වගේම පොඩි ගතියක් තියෙනවා. ඒ කියන්නේ මෙහෙමයි සෝරාගේ රියල් කතන්දර තියෙනවා බට් මම මෙතන දැක්කා රියල් කතන්දරයක් දැම්කා. ඔයත් බලන්න ඔයාලත් මෙන්න මේ වගේ ඒවා ජෙනරේට් කරගන්න පුළුවන්ද කියලා. මම ඒව බලන්න යන්නේ නැහැ. මොකද මට වීඩියෝත් එක්ක වැඩි ලොකු ගනුදෙනුවක් නැහැ මෙතනදී. මගේ වැඩවලදී ඔය සින්දුවක් හදලා එළියට දාගන්න ඕනොත් ඒ වගේ අවස්ථාවල් තමයි. අයිද මම මේකේ කැමතිම දේ මේකේ පුළුවන් 1920 1980ට ලං වෙන වීඩියෝ ලෙවල් එකේ වීඩියෝස් හදන්න. හරි ඒක තමයි මම කැමතිම කතාව. මෙන්න මේ වගේ වීඩියෝස් හදන්න පුළුවන් නම් තවත් පට්ට බට් මම දන්නේ නැහැ possible ද නැද්ද කියලා. මේ බලන්න මේ තව ඉතින් ගොඩක් දේවල් ලෝකේ වෙනස් වෙලා තියෙන්නේ AI එක්ක සින්දු කියන එක ඊට පස්සේ වීඩියෝ හැදෙන එක ඉමේජස් හදන එක හරි ඉතින් මගේ ඊළඟ මේක තමයි අවුරුදු වලට පෝස්ට් හදන්න පුළුවන්ද Bing chat එක පාවිච්චි කරලා ඔයගලන්ට පෙන්නන්න පුළුවන්ද කියලා මම දන්නේ නැහැ but let's try එතකොට අපිට හරියට prompt එක use කරොත් තියෙන දේවල් ටික කිව්වොත් එයා සමහරට type කරයි ඒ කියන්නේ එයා හදාලා දේවි කියලා මට පොඩි සැකයක් තියෙනවා හරි මම ඒක ගැනත් ඔයාලට කියන්නම් මේ තියෙන රිප්ලිකේට් එක ඒවත් පාවිච්චි කරන රිප්ලිකේට් එකෙන් අර මං කිව්ව දේවල් දැක්කද මෙන්න මේ වගේ ලස්සන ඉමේජස් ඇනිමේටඩ් ලෙවල් එකේ වීඩියෝස් වලට වීඩියෝස් හරි GIF හරි හදා ගන්න පුළුවන් මේක වීඩියෝ එකක් සරලව ගත්තොත් මෙතනින් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න උනත් පුළුවන් ළමයි හරි ඉතින් මේ වගේ ගොඩක් දේවල් දැනගන්න ඕන නම් අනිවාර්යෙන් Facebook එක follow කරන්න YouTube එක subscribe කරන්න ඒ වගේම තමයි TikTok එක follow කරන් යන්න එන හැමෝටම good luck අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු bye